ඉතින් සුබ දවසක් හැමෝටම අද වීඩියෝ එකෙන් ඔයාලට ගේන්න යන්නේ ජයරත්න PCB අපි නිර්මාණය කරන 3018 CNC මැෂින් එක ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් බලමු අපේ මැෂින් එකේ විශේෂතා මොනවද, මේකෙන් කොහොමද අපි කාවිං එකක්, ඒ කියන්නේ ඩී කැටයමක් වගේ දෙයක් කරගන්නේ, ඒ වගේම PCB එකක් අපි නිර්මාණය කරගන්නේ මිලින් වලින්, ඒ වගේම අකුරු හැඩතල වගේ දේවල් කපන්නේ කොහොමද වගේ දේවල්. ඉතින් අපි මේ CNC මැෂින් එකෙන් කරගන්න පුළුවන්. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. වීඩියෝ එක ඉස්සරහදී අපි ඔයාලට පෙන්නන්නම්. ඉතින් අපි බලමු මැෂින් එක කොහොමද තියෙන්නේ, මොන වගේ ෆීචර්ස්ද මේ මැෂින් එකේ තියෙන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයාලට මේක අපි බලමු පවර් එක කොහොමද කියලා දෙන්නේ. ඔයාලට පේනවා ඇති මීටර එකමාරක් දිග මේන් කේබල් එක මෙතන තියෙනවා. මේන් පවර් එක 230 තමයි දෙන්න තියෙන්නේ, 230 වෝල්ට්. එතකොට අපි මෙතන පාවිච්චි කරලා තියෙනවා වෝල්ට් 12 ඇම්පියර් 10 පවර් සප්ලයි එකක්. ඉතින් ඒකෙන් තමයි මේ සම්පූර්ණ මැෂින් එකම පවර් වෙන්නේ. එතකොට මේකේ කන්ට්‍රෝල් යුනිට් එක තමයි මෙතන තියෙන්නේ. කන්ට්‍රෝල් යුනිට් එකට ඔයාලට data cable එක සම්බන්ධ කරන්න පුළුවන්. මේ විදිහට ඔයාලට data cable එකක් හම්බෙනවා. මීටර එකමාරක් දෙක data cable එකක් හම්බෙනවා. මේක මේ විදිහට ප්ලග් කරන්න පුළුවන්. ඒ වගේම කන්ට්‍රෝල් යුනිට් එකට ආයි ප්ලග් කරන්න තව ඔයාලට හම්බෙනවා මේකේ මේ C probe එක. බෙඩ් ලෙවලින් වගේ වැඩවලට තමයි මේක පාවිච්චි කරන්නේ. මේකේ මේ වගේ ක්ලිප් දෙකක් තියෙනවා. මේ ජැක් එකෙන් මෙතෙන්ට සම්බන්ධ කරලා මේක අපේ මැෂින් එකත් එක්ක සම්බන්ධ කරන්න පුළුවන්. මේක ඇත්තටම බෙඩ් එකේ ලෙවල් එක බලන්න, ඒ වගේම C home Z axis එක home කරන්න තමයි මේක ගන්නෙ. ඊළඟට අපේ මෙතන තියෙනවා අපේ control panel එකේ emergency stop switch එක මෙතන තියෙනවා. ඒ වගේම motor එකේ RPM එක manually control කරන්න පුළුවන් විදිහට මෙතන තියෙනවා. මේකේ motor එක off කරන්න on off කරන්න පුළුවන්. ඊට පස්සේ RPM එක වෙනස් කරන්න පුළුවන් මේ විදිහට. ඊළඟට අපේ machine එකේ motors ගැන කතා කරොත් ඔයාලට පේනවා ඇති මෙතන තමයි x axis එකේ motor එක තියෙන්නේ, NEMA 17 එකක් තියෙන්නේ. එතකොට lead screw driven motion system එකක් තියෙන මේකේ XY set තුනටම. එතකොට අපේ XY axis වලට අපි පාවිච්චි කරලා තියෙන්නේ මිලිමීටර් 12 smooth linear rods. ඒ වගේම මේකේ motion එක transmit කරන්න, කියන්නේ එහා මෙහා යන්න අදාළ දේ කරන්න අපි පාවිච්චි කරලා තියෙන්නේ මිලි 8 mm lead screw axis තුනටම. එතකොට linear motion එකට අපි මේක smooth rod උඩ තමයි යන්නේ. එතකොට ඒක මිලි 12 mm linear smooth rod තමයි පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට මේ තියෙන x axis එක මේක. එතකොට මෙතන තියෙන x carriage එක මේක. මෙතන තමයි y z axis එක තියෙන්නේ අපේ. ඒක අපි පාවිච්චි කරලා තියෙන මිලි 8 smooth rod. ඒ වගේම ඒකේ NEMA 17 එකක් දාලා තියෙනවා motor එක. ඒ වගේම අපේ lead screw එක 8 mm lead screw එකක් දාලා තියෙන්නේ. එතකොට මෙතන අපේ තියෙන්නේ y axis එක. මේකෙත් අපේ 12 mm linear rods දාලා තියෙනවා 8 mm lead screw එකක් එක්ක. එතකොට xy axis දෙකටම ඔයාලට hand wheel, ඒ කියන්නේ hand cranks තියෙනවා දීලා. එතකොට මේ crank එක කරකැවුවම manually ඔයාලට මේ x axis එකයි y එකයි එහා මෙහා කරන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම XYZ axis තුනටම limit switch දාලා තියෙනවා. මේ තියෙන x axis එකේ limit switch එක. මෙතන තියෙනවා ඔයාලට පේනවා y axis එකේ limit switch එක. ඒ වගේම z axis එකේ limit switch එක මෙතන තියෙනවා. ඔයාලා මේක software එකේ machine එක home කරද්දී මේ limit switch වල ගිහිල්ලා වැදිලා තමයි machine එක 0 එක හදාගන්නේ. එතකොට මෙතන අපි භාවිතා කරලා තියෙන වෝල්ට් 12 DC ස්පින්ඩල් එකක්, DC motor එකක් අපේ ස්පින්ඩල් එක, ඒ කියන්නේ අපේ tool head එකේ තියෙන ස්පින්ඩල් එක විදියට. ඒ වගේම මීට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මේක පිටුපස්සේ මොනවද තියෙන්නේ කියලා. power supply එකයි, අපේ control box එකයි, motor RPM එක, ඒ වගේම emergency stop එක තියෙන අනිත් control box එක තියෙනවා. y axis එකේ stepper motor එක මෙතන තියෙන්නේ, NEMA 17 එකක් තමයි තියෙන්නේ. ඉතින් ওই දේවල් තමයි machine එකේ තියෙන්නේ. machine එකත් එක්ක ඔයාලට machine එක මිලදී ගද්දී ඔයාලට හම්බෙනවා data cable එක හම්බෙනවා. ඒ වගේම Z axis එකේ probe එක හම්බෙනවා. ඒ වගේම
මේ බෙඩ් එකට සෙට් වෙන්න ක්ලෑම්ප් දෙකක් හම්බ වෙනවා ඔයාලට. ලී වගේ දෙයක් එන්ග්‍රේව් කරන්න මේ ක්ලෑම්ප් එක පාවිච්චි කරන්න පුළුවන්. ලේසියෙන්ම මේක සීරු මාරු කරලා අදාළ වුඩ් එක හරි ඔයාලගේ වර්ක් පීස් එක අපේ බෙඩ් එකට සෙට් කරන්න පුළුවන්. ඉතින් මේක වර්කින් ඒරියා එක සෙන්ටිමීටර් 30යි සෙන්ටිමීටර් 18. එතකොට මේක C height එක ඔයාලට Z axis එක උස්සන්න පුළුවන් සෙන්ටිමීටර් 3.5ක් උසට. ඉතින් මේ විදිහට මේකේ අපේ ක්ලෑම්ප් සම්බන්ධ කරලා ඔයාලට මේ ඔයාලගේ වර්ක් පීස් එක බෙඩ් එකට සම්බන්ධ කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට ටූල්ස් හම්බ වෙනවා මේකේ. V-bit 4ක් හම්බ වෙනවා 0.1 0.1 mm flat bottom engraving bits 4ක් හම්බ වෙනවා. මෙතන තියෙනවා 3.175 double flute spiral bit එකක්. මේක පාවිච්චි කරන්නේ contours කපන්නේ. කියන්නේ ඔයාලා PCB වගේ කපනවා නම් ප්‍රධාන බෝඩ් එකෙන් PCB එක කපලා වෙන් කරලා ගන්න. එහෙම නැත්නම් අකුරු එහෙම කපනවා නම් ප්‍රධාන කියන්නේ ඔයා දාන වර්ක් පීස් එකෙන් අදාළ අකුර කපලා වෙන් කරගන්න තමයි මේ මොනවද ස්පයිරල් බිට් එක. ඒ කියන්නේ මේ end mill එක කියලාත් කියනවා. මේකට end mill එකක් කියලාත් කියනවා. ඉතින් end mill එක පාවිච්චි කරන්න එකට V-bit වලින් ඔයාලට පුළුවන් PCB milling කරන්නත් පුළුවන්. ඒ වගේම wood වල නම් V carving කරන්න පුළුවන්. ඒ වගේම 3D carving වලටත් මේ V-bits ගන්න පුළුවන්. එතකොට drilling වලට අපි දීලා තියෙනවා මිලිමීටර් 1.1 ඉඳන් 2 වෙනකන් drill bit 10ක් තියෙන set එකක්. මේවා spiral drill bit. ඉතින් ඔයාලට machine එක ගද්දි මේ set එකම හම්බ වෙනවා ඔක්කොම bits. එතකොට මෙතන තියෙනවා bits 15ක් ඔයාලට හම්බ වෙනවා වැඩ කරන්න. ඒ වගේම ඔයාලා මෙතන බැලුවොත් ER11 ER11 කියන කොලට් නට් එකයි කොලට් ඒ set එක තියෙන්නේ. එතකොට මේකේ මේ විදිහට බුරුල් කරොත් මෙතන කොලට් එක තියෙන්නේ 3.175 mm කොලට් එකක්. ඒ කියන්නේ 8න් 1 අඟල් වලින් නම් 8න් 1 කියන කොලට් එක. එතකොට නට් එකත් හම්බ වෙනවා. මෙතන තියෙන අපේ චක් එක ER11 චක් එක තමයි දාලා තියෙන්නේ. එතකොට මේකේ DC motor එකක් පාවිච්චි කරලා තියෙන්නේ 775 කියන DC motor එක. එතකොට මේ හැම දෙයකටම power එක ඕනටත් වඩා අවශ්‍ය ප්‍රමාණයටත් වඩා ඇම්පියර් ගානක් දෙන්න පුළුවන්. අපේ 10 ඇම්පියර් සප්ලයි එකෙන් සාමාන්‍යයෙන් මේ මැෂින් එකට ඇම්පියර් 5ක් හෝ ඊට අඩුවෙන් තමයි ගන්නෙ. ඉතින් අපි වැඩි ආරක්ෂාවට වැඩි කල මේක කිසි ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් වෙන්න අපි 10 ඇම්පියර් දාලා තියෙන. ඒතකොට පවර් සප්ලයි එක සාමාන්‍යයෙන් එයාගෙන් ලෝඩ් එකෙන් 150ක් වගේ එන විදිහට තමයි පවර් සප්ලයි එක වැඩ කරන්නේ. ඉතින් මේ විදිහට තමයි අපේ සිස්ටම් එක තියෙන්නේ. ඔයාලට මං හිතන්නේ සියලුම දේවල් කවර් වුණා කියලා මං හිතනවා. ඉතින් මේකේ අපි තවදුරටත් ගත්තොත් මේක මේ plate 3D printed. එතකොට මේ ඇලුමිනියම් extrusion bar දාලා තියෙනවා. මෙතනත් ඇලුමිනියම් bar එකක් තියෙන්නේ. plate එකක් මේ විදිහට. ඒ වගේම මෙයාගේ මෙතන අපි 2040 ඇලුමිනියම් extrusion දාලා තියෙනවා. මෙතන 20 දාලා තියෙනවා. rigid couplings පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ওই විදිහට ඒ වගේම මේ end වල රේසර් එකක් දාලා තියෙන්නේ. රේසර්ස් දාලා තියෙන්නේ ඇක්සිස් 3ට. හරි. එහෙනම් අපි බලමු මේකේ තව විශේෂත්වයක් ඔයාලට normal market එකේ ගන්න තියෙන 3018 CNC එකට සාපේක්ෂව මේක improvements කීපයක්ම තියෙනවා. පළවෙනි එක තමයි limit switch තියෙනවා. ඒ වගේම මේකේ ඔයාලට C axis එක හොඳ rigidity එකක් තියෙන C axis එකක්. මේක වැනෙන්නේ එහෙම මොනවත් නැහැ. XY axis උත් එහෙමයි. play එකක් නැහැ මොනවත්. ඒ වගේම මේකේ motor එකට හොඳ support එකක් තියෙනවා. සාමාන්‍ය motor එකේ ලොකු කොටසක් මේකෙන් cover වෙනවා. normal market එකේ තියෙන C axis එකේ holder එකට සාපේක්ෂව. එතකොට අපි මේක milling හරි මොනවා හරි කරද්දි මේකේ තියෙන play එක ගොඩක් අඩුයි මේ විදිහට තියෙනකොට. ඉතින් ඒ දේවල් තමයි මේකේ විශේෂත්වයේ විදිහට තියෙන්නේ. ඒ වගේම power supply එක අපි normal market එකේ නම් තියෙන්නේ සාමාන්‍යයෙන් ampere 5ක් වගේ power supply එකක් තමයි දෙන්නේ. power dock එකක් වගේ එකක්. ඉතින් අපි මේකේ power supply එක මේකට inbuilt කරලා තියෙනවා. ඔයාලට කෙලින්ම 230 මේකට මේ code එකෙන් දෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මේකේ විශේෂතා තියෙන්නේ. හරි. ඔයාලට මේ වගේ machine එකක් අපෙන් ගන්න ඕන නම් අපිට කියලා order කරගන්න ඕන නම් ඔයාලට වීඩියෝ එකේ අපි phone numbers එහෙම දාලා තියන්නම්. ඒ වගේම වීඩියෝ එකේ description එකෙත් අපි phone numbers දාලා තියන්නම්. ඔයාලට කතා කරලා මේ machine එක ඔයාලට order එකක් ගන්න පුළුවන්. order එකක් දාන්න පුළුවන්. හරි.
අපි ඊළඟ වීඩියෝස් වලින් බලමු මේ මැෂින් එක කොහොමද වැඩ කරන්නේ සහ මේකෙන් කරපු නිර්මාණ මොනවද කියලා අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන්. එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවට. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හමු වෙමු.